අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath kingdom channel. මේ වීඩියෝ එක තුළින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ එළුවෙකුගේ කකුලක හැඩයක් තියෙන මේ අත්මෝස්තරය කොහොමද පහසුවෙන් කපලා මහගන්නේ කියලා දෙන්න. So today I would like to share with you how to create the leg of mutton sleeve. If you didn't subscribe to my channel yet, please don't forget to subscribe. Also you can share and like my video with your friends. ඉතින් අපි බලමු කොහොමද මේ අත්මෝස්තරය පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් ඔයාලට පුළුවන් subscribe කරලා ළඟම තියෙන bell සීනුව click කරලා එතන all කියන තැනින් click කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට ගෙන්න ගන්න පුළුවන් පහසුවෙන්ම. ඉතින් ඔයාලා පළමුවෙන්ම කරන්න ඕනේ ඔයාලගේ අත්කටට අණුව මූලික පතුරුමක් මේ විදිහට අත්තේ මූලික පතුරුමක් හදාගන්න එක. ඉතින් ඔයාලට පහසුවෙන් මේක කරගන්න පුළුවන්. මගේ වීඩියෝ එකක් දාලා තියෙනවා එක එක පපුව sizes වලට අනුව මූලික අත shirt එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මේ chart එක බලලා ඔයාලට පුළුවන් පහසුවෙන්ම මූලික අතක් මේ basic sleeve එක නිර්මාණය කරගන්න. ඉතින් මෙතනදී ඔයාලා වඩාත් වැදගත් වෙන්න ඕන දෙයක් තමයි මේ මතක තියාගන්න ඕන මේ basic sleeve එක ඔයාලා නිර්මාණය කරනකොට ඒකට මැහුම් වාසි යොදා ගන්න එපා. මොකද අපි මේ leg of mutton sleeve එක කරලා ඉවරලා තමයි මේකට මැහුම් වාසි යොදා ගන්න. ඉතින් අපි බලමු මම මෙතනදිත් ඔයාලට මූලික අත හදාගන්නේ කොහොමද කියලා දෙනවා. ඉතින් මේ විතර තිරස් අතර රේඛාවක් ඇඳලා එතෙන් සිට අඟල් 4ක් පහළට ලකුණු කරන්න අතේ රැගල් උස සඳහා. ඉතින් මේ අඟල් 4 සම්මත නැහැ හැමෝටම. මේ එක එක පපුව sizes වලට අනුව අපේ අත්කට වෙනස් වෙනවා. ඉතින් මේ අත්කටට අනුව තමයි මේ විතර රැගල් උස අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පේනවා මගේ රූල මේ විදිහට මම හැඩ කරලා තියලා මේ අපි අත්කට සඳහා ගත්ත ඒ ගාන දෙකට බෙදලා මේ රේඛාව මත ලකුණු කරගන්න ඕනේ. ඉතින් මේ රේඛාව ඇඳ ගන්න ඕනේ ඒ අත්කට දෙකට බෙදලා එන සංඛ්‍යාවට අනුවයි. ඉතින් මගේ අත්කට 13 මම ඒක දෙකට බෙදලා ගත්තේ. එතකොට 6මාරයි. මේ 6මාර මේ විදිහට මම මේ මගේ රූල ඇන්ගල් ෂේප් එකට තියලා ලකුණු කරගත්තා. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා මේක 4ට බෙදා ගන්න. ඉතින් මේ විදිහට ඉස්සලා දෙකට බෙදාගෙන නැවතත් දෙකට බෙදා ගන්න. දැන් මෙතන අපි ඔක්කොම කොටස් වලින් බැලුවොත් එහෙම තියෙනවා 1 2 3 4 5යි. එතකොට දෙවෙනි අංශයේ ඉඳලා අඟල් භාගයක් ඉහළටත් හතරවෙනි අංශයේ ඉඳලා අඟල් කාලක් පහළටත් ලකුණු කරලා මෙහෙම මේ විදිහට අත් වට ඔයාලගේ ගන්න ගාන මං ගන්නේ අඟල් 3මාරයි. මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් 3ක් හරි 3මාරක් කියලාට ගන්න පුළුවන්. මේක වෙනස් වෙන ඔයාලගේ අතේ measurements එක අනුව. දැන් මම මේ විදිහට රේඛාවකින් මේ මගේ අත වට සම්බන්ධ කරගත්තා. ඉතින් මෙතනදී මම නිර්මාණය කරන අත දිග වෙනවා අඟල් 18ක් විතර. දැන් මම මේ විදිහට මේක කපා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මම මෙතනදී මැහුම් වාසි එකතු කරගත්තේ නැහැ. ඒ වගේම මම මුලින්ම කපා ගන්නේ මගේ අත් කොටසේ පිටුපස කොටස නිසා මම මේ විදිහට කට් මාක් එකක් දාගෙන නැවත මගේ අත හරවලා ඉදිරිපස කොටසින් අඟල් කාලක් ගැඹුරට කපා ගන්නවා. මතක තියාගන්න මේ කොටස තමයි මේ අතේ ඉදිරිපස වෙන්නේ. ඉතින් ඔයාලා දැක්ක මගේ අත් කොටසට මම මැහුම් වාසි එකතු කරගත්තේ නැහැ. මං කලින් කිව්වා වගේ අපේ අත්මෝස්තරය අපි සම්පූර්ණයෙන්ම නිර්මාණය කෙරුවට පස්සේ තමයි මේ විදිහට අපේ ගත්ත මේ ඉදිරිපස පිටුපස ලකුණු කරගන්න. ඉතින් අපේ සම්පූර්ණ අත්මෝස්තරය නිර්මාණය කරගත්ත පස්සේ මැහුම් වාසි අපිට එකතු කරගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේ විදිහට මම මේ ඇඳගත්ත රේඛාව දික් කරගත්තා. හරියටම මේ අත් කටේ ඉඳලා පහළට. දැන් මම මේක හරහා සිරස් රේඛාවක් ඇඳගත්තා. දැන් මම මේ විදිහට අඟල් 6ක් පහළට ලකුණු කරගත්තා. ඒ පහළට ලකුණු කරගත්තේ අංශේ මම මේ විතර තිරස් රේඛාවක් ඇඳගෙන ඔයාලට පේනවා මෙතන ඉඳලා මම මේ විදිහට නැවත හරස් රේඛාවක් ඇඳ ගන්නවා හරියට ත්‍රිකෝණයක් වගේ.
දැන් අපි මේ අතේ පළවෙනි කොටස නිර්මාණය කරලා ඉවරයි. දැන් අපිට මේක කපා ගන්න තියෙනවා. කපනවා කියන්නේ මේක වෙන් වෙන්නම කපා ගන්න නැහැ. මිලිමීටර් 2ක් 3ක් වගේ යන්තමට තියා ගන්න ඕනේ. ඉස්සල්ලාම මේ විදිහට මෙහෙම කපලා ඔයාලා හොඳින් බලා ගන්න. මේක අන්තිමේට ඉවර වෙනකම්ම කපලා දාන්න එපා. අපිට මේක මේ කොලෙන් වෙන් වෙන්න නැතුව යන්න තියා ගන්න ඕනේ. දැන් අපිට අවශ්‍ය වෙනවා තවත් කොලයක් අපේ මේ අත නිර්මාණය කරගන්න. ඉතින් මම මේ විදිහට A2 size එකේ කොලයක් තමයි පාවිච්චි කරන්නේ. දැන් මෙතනදී ඔයාලා මේ කොලේ පාවිච්චි කරන්න කලින් මේ කොලේ හරිය මැද හොයලා ඒ මැද ඔයාලා සිරස් අතර නැවත රේඛාවක් ඇඳගන්න මෙන්න මේ වගේ. ඊට පස්සේ ඔයාලට මේ කපාගත්ත මේ අත් කොටස තියාගත්තොත් පහසුවෙන්ම මේක නිර්මාණය කරගන්න පුළුවන්. හොඳින් බලන්න. මං හරියට මේ රේඛාව මැදට වෙන්න තියලා කොහොමද මම මේක තියාගෙන තියෙන්නේ කියලා බලන්න. හරිය නිකන් වෙසක් කූඩුවක හැඩයක් තමයි මේ විදිහට බලනකොට තියෙන්නේ ඔයාලට. දැන් මම මෙතනදී මගේ දිග රූල අරගෙන මම නැවත තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඉතින් මම ඔයාලට මේ කියලා දෙන්නේ ඊටාම සරලව පහසුවෙන් තේරුම් ගන්න පුළුවන් ක්‍රමයක්. මේ විදිහට අඟල් 8ක් මම ලකුණු කරගන්න. ඔයාලට මෙච්චර රැලි ඕනේ නැත්නම් ඊට වඩා අඩුවෙන් උනත් ගන්න පුළුවන්. ඉතින් මගේ මේ අතට මම රැලි ගොඩක් දාන නිසා මේ මෝස්තරේ ලස්සනට එන්න නම් රැලි වැඩ වෙන තරමට තමයි මේ අත් මෝස්තරේ ගොඩක් කැපිලා පේන්නේ. දැන් මම අඟල් 8 දෙපැත්තට ලකුණු කරගත්තා. ඉතින් ඔයාලට එච්චර ඕනේ නැත්නම් ඔයාලට අඩු කරගන්නත් පුළුවන්. ඔයාලට හොඳින් බලන්න මම කොහොමද මේ බ්ලොක් එක තියලා තියෙන්නේ කියලා. දැන් ඔයාලට කරන්න ඕනේ මෙතන අපි ඇඳගත්තනේ දැන් මේ රේඛාවත් තිරස් අතට මේ නිකන් ක්‍රොස් එකක් වගේ කතරයක් වගේ නෙමෙයි මෙහෙම තියෙන්නේ. දැන් මෙන්න මේ මැද අංශේ ඉඳලා ඉහළට ඔයාලට ලකුණු කරගන්න පුළුවන් අඟල් 4මාරක් හෝ 5ක්. මෙන්න මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් මම ගන්නවා අඟල් 4මාරක්. දැන් අපිට තියෙන්නේ මේ අපි කපාගත්ත මේ කොටස් මේ විදිහට වටේම ට්‍රේස් කරගන්න. මේ වටේ මෙහෙම ඇඳ ගන්න. ඉතින් අමුතුවෙන් මේක ඔයාලට වීල් එක තියලා ට්‍රේස් කරගන්න අවශ්‍ය නැහැ. ඇත්තටම ඔයාලට තියෙන්නේ මේ විදිහට මේ කපලා තිබුණු අපේ අත් කොටස වටේම ඇඳ ගන්න. එතකොට මේක පහසුවෙන්ම නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මේ අත මේ විදිහට අපි නිර්මාණය කරුවට පස්සේ තමයි ඔයාලට පුළුවන් මේ අපේ පතුරම රෙද්ද මත තියලා ඒ රෙද්දෙන් කපනකොට මහුම් වාසි එකතු කරගන්න පුළුවන්. දැන් අපේ මේ ඩිසයින් එකේ පහළ කොටස නිර්මාණය කරලා ඉවරයි. ඔයාලට බලන්න මම මේ විදිහට තමයි මගේ මේ අතේ ඉහළ කොටස නිර්මාණය කරන්නේ. දැන් අපි මේ leg of mutton sleeve එක නිර්මාණය කරලා ඉවරයි. දැන් ඔයාලට තියෙන්නේ මේක කපාගෙන මම කලින් කිව්වා වගේ රෙද්ද මත තියලා කපා ගන්නකොට මේකට මහුම් වාසිය තියා ගන්න සයිඩ් සීම් වලට අඟලකුත් මේ අත් කටට අඟල් භාගෙකුත් මේ අත ඇත්තරම ගොඩාක් ලස්සනයි. විශේෂයෙන් පාටි ගවුම් මහනකොට ඇත්තරම ඕනම ගවුමකට මේ අත පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි රෙදි නම් චුට්ටක් වැඩිපුර යනවා. මොකද මේකට අපි රැලි තියලා මේ විදිහට කපා ගන්න නිසා. ඉතින් මේ විදිහට කපාගත්ත අත ඔයාලට පුළුවන් ඔයාලා පාවිච්චි කරන ඒ රෙද්ද මත තියලා කපා ගන්න. ඉතින් මතකයිනේ මේ තියෙන්නේ අපි කලින් කපාගත්ත අපේ පතුරම. මෙතනදී මම front and back කියලා ලියා ගන්නවා. එතකොට අපි මේක මහ ගන්නකොට පැටලෙන්නේ නැහැ. මොකද අපේ ඉදිරිපස්ස තමයි අපි පොඩ්ඩක් ගැඹුරට කපලා තියෙන්නේ. ඉතින් පිටුපස්ස ගැඹුරු නැහැ.
ඉතින් මේ විදිහට රෙද්ද මත තියලා ඒක කපා ගන්න. ඉතින් ඔයාලට මතකයි මම ගොඩාක් අත් වර්ග කරලා තියෙනවා දැන්. ඉදිරියටත් තව ලස්සන අත් වර්ග මං කියලා දෙනවා සැරෙන් සැරේට. ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙන්නම් මම කලින් කරලා දුන්නු රවුන්ඩ් කොලර් එකේ කොහොමද මහගන්නේ කියලා. ඒ වගේම මං ඔයාලට ෆ්ලයි සිපර් එකත් අරන් එනවා කොහොමද අපි පිරිමි කලිසමකට විශේෂයෙන් කාන්තා ඇඳුමකටත් මේ ෆ්ලයි සිපර් එක අපිට දාගන්න පුළුවන්. ඉතින් රැඳිලා ඉන්න දිගටම මගේ channel එකත් එක්ක ඔයාලට පුළුවන් ගොඩාක් ඇඳුම් සම්බන්ධව ඔයාලගේ දැනුම නොමිලේම වර්ධනය කරගන්න. ඉතින් ඔයාලා දන්නවා මම මේ නොමිලේ කියලා දෙන දේවල් වලින් උපරිම ප්‍රයෝජන ගන්න ඔයාලට පුළුවන්. මොකද හැමෝටම සල්ලි කියලා ක්ලාසස් යන්න අමාරු නිසා. ඉතින් එහෙම අයට තමයි මම ගොඩාක් මේ වගේ පාඩම් කරන්නේ. ඉතින් ඔයාලා මේ වීඩියෝස් වලින් උපරිම ප්‍රයෝජන ගන්න ඔයාලට පුළුවන්. සොයන් රැකියාවක් උනත් මේ වීඩියෝස් බලලා හොඳින් ඉගෙනගෙන ඔයාලට පටන් ගන්න. ඉතින් දැනටමත් ගොඩාක් දෙනා ඒ විදිහට කරලා තියෙනවා. දැන් මම මේ විදිහට රන්නින් ස්ටිච් පාවිච්චි කරලා දිග නූල පාවිච්චි කරලා රැලි කරගන්න වටේම මහ ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ කලින් ඕලොක් කරලත් මේක කරගන්න නැත්නම් මේ විදිහට මහගනත් ඕලොක් කරගන්න. මම මේකට ටික ඕලොක් කරගත්තා. මොකද මම මේ පාවිච්චි කරන රෙද්ද ටිකක් නූල් යන රෙද්දක්. ඉතින් දැන් ඔයාලට මේ අත වටට සමාන්තරව ඒ කියන්නේ අපේ අත කට 13ක් නම් ඒ වගේ ප්‍රමාණයකට මේ මෙහුම් වාසි ඇරලා මේ විතර රැලි කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක සයිඩ් සීම් එකට ජොයින් කරගන්න. ඉතින් මම ඇඳුමකට මේක අද ජොයින් කරගන්න වෙනම අතක් තමයි ඔයාලට නිර්මාණය කරලා පෙන්වන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා හැමතිස්සෙම අතකට හරියට මැනලා බලන්න. මේක ඇඳුමකට අල්ලනවා නම් මේ විදිහට අල්ලලා තමයි සයිඩ් සීම් ජොයින් කරගන්නේ. ඉතින් මෙතනදී මම ඇඳුමකට අල්ලගන්න නැති නිසා මට අවශ්‍ය කරන්නේ 13 මං අයින් කරලා අඟලක් මෙහුම් වාසි තියලා මම මේ විදිහට මහ ගන්නවා. ඉතින් මේක ඇත්තටම ලේසියෙන් කරන්න පුළුවන් ලස්සන මේ ඩිසයින් අතක් ඔයාලට මං අද කියලා දුන්නේ. ඉතින් මං හිතනවා ඔයාලා මේ අත්මෝස්තරයේ ප්‍රයෝජනෙට අරගෙන ගොඩාක් නිර්මාණ කරයි කියලා. ඉතින් ඔයාලා කැමති නම් ඔයාලා කරන නිර්මාණ මට එවන්න පුළුවන්. ඉතින් ඉදිරියටත් මං කලින් පොරොන්දුනා වගේ ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වටිනා වීඩියෝස් ඔයාලට මං අරන් එනවා. දිගටම රැඳිලා ඉන්න යාළුවොත් එක්ක මගේ වීඩියෝස් ෂෙයා කරගන්න. ඒ වගේම වෙනදා වගේම ලයික් දාන්න, කමෙන්ට්ස් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ වටිනා කමෙන්ට්ස් එක තමයි මාව තව තවත් දිරිගන්නන්නේ. ඔයාලට තව තවත් වීඩියෝස් කරන්න. ඉතින් ඔයාලා ඒයින් ප්‍රයෝජනයක් ගන්නවා කියලා මට දැනෙන්නේ ඔයාලගේ කමෙන්ට්ස් එකක් බැලුවහම තමයි. ඉතින් ඔයාලා හැම දිනාටම මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේ තියෙන්නේ අපි මසා නිම කරගත්ත අපේ ලස්සන අත. ඉතින් හැම දිනාටම වාසනාවන්ත සුබ දවසක්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.